හායි හායි, අද සෙනසුරාදා දවසක්. අද මගේ නිවාඩු දවස. නිවාඩු දවස්වලට මම ආසයි ඇවිදින්න යන්න. හැබැයි අද මම ගෙදර ඉන්න දවසක්. මේ ජීවිතේ සමහරක් වෙලාවට අපි ගොඩක් කාර්යබහුල වෙන්න පුළුවන්. සමහරක් දවසට අපිට මේ ජීවිතේ හරිම මහන්සි ගමනක් වගේ දැනෙන්න පුළුවන්. ඉතින් ඔයා ඔයාවම දිනවන්න උත්සාහ කරන ගමන් මේ යන ගමනේදී ඔයාට දවසක් වෙලාවක් වෙන් කරලා ජීවිතේ විවේකයක් දෙන්න, ඔයාගේ මනස නිදහස් කරගන්න අමතක කරන්න එපා. මොකද අපි හැමදාම ඉන්න ආපු මිනිස්සු නොවන නිසා. අන්න ඒ නිසා මං විශ්වාස කරනවා මතක ඇතුව මේ යන ගමනේ මොනව වුණත් ඔයා ඔයාට ආදරේ කරන්න ඕනි කියලා. මොකද අපිට තව කෙනෙක්ට, තව අයට ඇත්තටම ආදරේ කරන්න පුළුවන් වෙන්නේ අපි අපිට හරියට ආදරේ කරන්න දන්නව නම් විතරයි. මොකද මිනිස්සු අනිත් අයට දෙන්නේ එයාලා ළඟ තියෙන දේවල් නිසා.